යන්න එපා අම්මලාට කියලා අරවගෙන. ඒවා හොඳ නෑ බබාලට. ඒකේ පාට වල කලරින් එක හොඳ නෑ. සීනි වල දත් නරක් වෙනවා. ඊළඟට සීනි වැඩියෙන් කෑම දියවැඩියාව හැදෙනවනේ. මේ මොන පාටද පුතේ? තැඹිලි පාට හොඳේ. අර තැඹිලි බොන්නේ අපි අර ගෙනැල්ලා තැඹිලි බොනෝනේ. තැඹිලි. ඔව් තැඹිලි පාට, ඔරෙන්ජ් කලර්. අර දොඩම් ගෙඩිත් තියෙන්නේ අර කඩේ. අන්න ඒ පාට. ආ රෝස පාට ලස්සන ඔයාගේ මේව ටික. මේ රෝස, මේ තැඹිලි. මේවා දන්නවනේ මේ පාටවල් ටික. මේකත් දන්නව නේද? තව පොප්සිකල් මේ එකක් ඕනේද කූරක්? මේකත් හදාගන්න. මෙයා ආයි වලල්ලක් හදන. මෙයාලා වලලු හදනවා, බැංගල්ස් හදනවා. මෙහෙම මෙහෙම රෝල් කරලා මෙන්න මෙහෙම. ඔන්න මං ඔයාලට පොඩි බැංගල් එකක් හදලා දෙන්නම්. මෙහෙම අතින් අපි මෙහෙම අත් දෙකින් මේ ක්ලේ කෑල්ල මෙහෙම එහෙම කරගන්න ඕන. හොඳේ ඔන්න බලන්න ටීචර් කරන හැටි. මෙහෙම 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 මේ කොනින් මෙහෙම හීන් කරලා ඔයාගේ අතේ ගානට අපි බැංගල් එකක් හදලා දෙන්නම්. ඔන්න දැන් මේක ඔයා දාගෙන ඉන්න වලල්ල වගේ අපිට පුළුවන් මෙහෙම තියලා මෙතනින් අලව ගන්න අන්න බැංගල් එක. වලල්ල. මේ අයියත් හදනවා දැක්කද? කළු පාට පොඩ්ඩක් තියෙන්න ඕනේ. එතකොට තමයි හදන්න. දැන් ඔයාට ඕන නම් ගලවන්න මෙහෙම කඩලා. මාලයක් හදන්න පුළුවන්. යාළුවෝ.